ඊයේ නම් වැඩ කප්පරක් තිබ්බ දවසක්. කඩපොළට ගිහින් එළවලු ටික ගන්නකොටත් රෑ 8යි. හැබැයි ඉතින් මං අද උදේ හරි ප්‍රබෝධමත්ව නැගිට්ටා. උයන පිහන වැඩේ ආසාවෙන් කරන්න හිතාන අඩුම කුඩුම ටිකක් ලෑස්ති කරගෙන අලුත් විදිහකට ගේ ඇතුලේ මගේ පුංචි කුස්සියේ රහට හතු මාළුවක් හදන අතරේ ඕන් ගිහින් බලන්නකෝ එලි මහනේ මගේ බැරල් ලිපේ කොස් තම්බන්නයි මේ ලෑස්තිය. මේ බැරල් ලිප නම් පංකාදුයි. ඒ ගැන පස්සේ දවසක මං විස්තර කියන්නම්කෝ. මේක නම් කදිම පියකරු දවසක්. පොල් දාලා හදන කොස් මාළුවට උණු බතුයි බිම්මල් හින්දලයි ගත්තම තරු පහේ කෑම පරාදයි. මගේ ඇන්තූරියම් පැළ ටිකත් අතපත ගාලා කුස්සිය පැත්තත් අතුපතු ගෑවම ඕන් ඔහොමයි පේන්නේ. එන්නකෝ අපි යන් අපේ බැරල් ලිප ගාවට. අත නොගහ එයාලටම හදන්න දුන්නු කොස් ටිකට මොනවා කරයිද කියලා හිතුවට මොකද ඇත්තමයි. ඒක නම් පංකාදුයි. හැම දවසකම හැම මොහොතක්ම වටිනවා. සතුටින්ම ඉන්න..